ඕනේ. ඉතින් අද ප්ලේ කරන්න යන්නේ ඉතින් ඔයාලා දන්න මාත් එක්ක ප්ලේ කරලා තියෙන මොකද්ද? Free Fire තමයි. මේ මම මේ බල බල හිටියේ මෙන්න මේ ඇකවුන්ට් එක. ගැම්මක් තමයි. අපට මේ වගේ ඇකවුන්ට් නෑ. කසම් පොඩ්ඩක් ලොකු වැඩිනේ. ලබන පාර ගානට හදලා දෙන්න ඕන. හරි හරි ඇති ඇති. අපි අද කරන්න යමු. අපි කරමුකෝ. අද කරන්න ආවේ මම මොකද්ද? මේකේ ආපු අප්ඩේට් ටික පෙන්නන්න තමයි ආවේ ඔයාලට. පෙන්නන්න කියන්නේ මේකේ ඉස්සරහට එන්න තියෙන අප්ඩේට් මේ ඔයාලා දන්නවද මේ වෙන කොටත් පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එකක් පින්ක් ඩයමන්ඩ් ක්ලේම් කරන එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට. ඊට කලින් පින්ක් ඩයමන්ඩ් ටික ක්ලේම් කරගමු නේද? ක්ලේම් කරගන්න තියෙන ලෝන් වුල්ෆ් ගහන්න එපා. ලෝන් වුල්ෆ් එකක් ගහමු. මම මේ ගොඩ කාලෙකින් ෆ්‍රී ෆයර් එකට ආවේ. දැනටමත් විනාඩියක් විතර ඒක ප්ලේ වෙනවා. මට ෂුවර් නෑ මේක ගහන්න පුළුවන් නේද කියලා. උඩට දාමු බලන්න. මේ බටන් එක පෙන්නෙන්නේ නෑ බං. බලමු ප්ලේ කරන්න පුළුවන්ද කියලා මට තාම හොඳට. බං මං ගන් ස්විච් එක ඔබනවා එනට එබෙන්නේ ඉන්නේ තියෙනවා. හැබැයි මගේ මේ මොකද්ද ගන් මොකද්ද ෆයර් ස්විච් එක මේ මොකද්ද ඩෙසර්ට් එකෙන් මේ වෙනවා. මොකද්ද මේ අර දැන් දැක්කේ පාට වෙලා තියෙන්නේ. කෝ බං මේ යකා? අන්න ගියා. කොහොමද මගේ වෙට්ටු දෙමිලි අම්මට හුඩු. 7th anniversary එකේ ඔලුවටම ගහනවා මං ගිහිල්ලා දැන්. මේ බං මූ මේක ඉවර වෙනකම් මෙහෙට වෙලා ඉඳීද? සෝන් එක මූ හැංගිලි ඉඳීවි. නෑ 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 මූ. මැසේජුත් එනවා බං ඒ අස්සේ. වැඩි ගණන් ගන්න මම මේක ප්ලේ කරන්නේ නෑ. ඒ කියන්නේ ෆ්‍රී ෆයර් ඉතින් ප්ලේ කරන්නේ නෑ මං. මං ඉක්මනට අර මොකද්ද එක ගන්න තමයි යන්නේ. ජෙම් ටික ගන්න, ජෙම් නෙවෙයි මේ මොනවද මේ පින්ක් ඩයමන්ඩ් ටික ගන්න තමයි යන්නේ. මේ මට තාම මේක ෂුවර් නෑ බං. පේනවනේ ගහන හැටි. පේනවනේ මට ගහන්න බෑ යාළුවනේ. තාම ඒක හරියට ගැහුවේ. ටක් ගාලා ඩයමන්ඩ් ටික මේව කරගන්න ඕන. මේ ඔය යන්න එපා මම මේ ලෝන් වුල්ෆ් ප්ලේ කරනවා කියලා. මම මේ ලෝන් වුල්ෆ් ප්ලේ කරන්නේ මේ මොනවද මේක ගන්න පින්ක් ඩයමන්ඩ් ටික ගන්න. මගේ අනිත් ඇකවුන්ට් දෙකෙන් මම පින්ක් ඩයමන්ඩ් 300 ගාණක් ක්ලේම් කරලා තියෙන දැනට. මේ මට දුවන්න කරන්න අමාරුයි බං. පේනවනේ පිටිපස්සේ ඉන්න ඕක. රන්. පේනවද මිරිකන මිරිකිල්ල? මේක ප්ලේ කරද්දි වෙලා යනවා යාළුවනේ. ඒක හින්දා මම මේක XD lobby වෙනවා. ඊපස්සේ ඔයාලට අප්ඩේට් ටික ෂේප් එකේ පෙන්වන්න පුළුවන්. ගණන් ගන්න එපා වෙලාව ගියාට විනාඩි 4ක් මෙන් දැනටමත් ගිහිල්ලා. හරි අපි ඉවෙන්ට් ටික බලමු නේද දැන්. මම ඇක්ටිව් කියලා ඇවිල්ලා තියෙනවා. ඔයාලට මොකද්ද මේ ස්කයි බෝඩ් එකක්. මේක ලස්සනයි. ලොකු අවුලක් නෑ. ටොප් කරන ඉතින් කොල්ලොන්ට ගන්න පුළුවන් සුපිරි බෝඩ් එකක්. අඩෝ උණ්ඩත් එක පස්සේ කරන බං මේකට ලයික් එකක් දාලා ලයික් කියන්නේ මොකද්ද එකක් දාලා තියෙන පස්සේ ගන් පර්මනන්ට් මොකද්ද මොකුලක් තියෙනවා ඒක වැඩක් නෑ. ඊට පස්සේ මෙන්න මේ නීරෝධ මොකಾದ එක අරන් මට පෙන්නන්න බෑ. මට මේක පෙන්නන්න බෑ. ඊට පස්සේ තව මොනවද මොනවද මගුලක් තියෙනවා. පස්සේ මේ මොනවද? මොනවද දන්නේ කමක් නෑ. පස්සේ තියෙනවා මොකද්ද චේන්ජ් කරගන්න පුළුවන් එකක්. මේව නම් මට තේරෙන්නේ නෑ. ඇත්තටම කිව්වොත් මම මේ ලෙඩ වෙලා ඉන්නේ හොඳටම. උණ හැදිලා ඉන්නේ. මලෙක් ගේම් කරගමු. මොකද්ද මොකලක් තියෙනවා. ඊට ගේම් අප්ඩේට් එක ගැන බලමු. ලෙවල් මන් මොකද්ද මොකලක් තියෙනවා. ඊට පස්සේ මේවා තියෙනවා. මෙන්න මේ ටික මෙන්න මේවට මාරු වෙලා තියෙනවා. මං කැමතිම නෑ ඒකට නම්. පස්සේ දැන් යාළුවෙක් දැන් ඒ කියන්නේ අපේ ටීම් එකේ ඉන්න කෙනෙක් නොක් වුණාට පස්සේ අපිට එයාව කියන්නේ මොකද්ද? මොකද්ද අල්ලන්න යනකොට අල්ලන්න බැරි තත්ත්වයක් තියෙන එනිමීස් එක්ක. මෙන්න මේ මගුල දාලා පෙන්නන්නම් පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩයි මං දැක්ක මෙන්න මේ හරි තියෙනවා. මෙන්න මේ මගුල දාලා මේ ඒක ගන්න පුළුවන්. ඒ කියන්නේ අල්ලන්න පුළුවන් එයාව. එන අප්ඩේට් කැරක්ටර්ස් අප්ඩේට් වෙලා තියෙන ගොඩක්. ඊපස්සේ අපි බලමු ෆ්ලිමර් එරන්. පස්සේ අපිට ගන් ස්කින් එක එනවා දවස් 10කට වගේ. ඔව් දවස් 10කට තමයි ගන් ස්කින් එක එන්නේ. නම් මට යකෝ ගන් ස්කින් එක හොඳයි බං ඒක. දවස් 10කටත් අවුලක් නෑ ඒක. ඊට පස්සේ වෝල් ස්කින් එකක් එනවා. බලමු වෝල් ස්කින් එක ලස්සනයිද කියලා. ඒ වෝල් එකත් අවුලක් නෑ. පස්සේ අපිට එනවා පින්ක් ඩයමන්ඩ්. මේකේ පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එකක් එනවා බං. ඔයාලා බය වෙන්න එපා. පින්ක් ඩයමන්ඩ් ස්ටෝර් එකක් එනවා. ඩයමන්ඩ් පින්ක් ඩයමන්ඩ් දාලා ගන්න පුළුවන් එකක්. ඒකේ හින්දා ලොකු අවුලක් නෑ. මේකේ නොමිලෙන් මේ වෝල් ස්කින් එක, කාර් ස්කින් එකයි මොනවද මේ ග්‍රැනේඩ් ස්කින් එක සේරම දෙනවා නොමිලේ. මොකද්ද උඹලා තියෙන එක වැඩක් නෑ. තියෙනවා මේව තියෙනවා වැඩක් නෑ. හරි අපි දැන් බලමු මොකද්ද මේ අපේ ලක් රොයල් එක මොකද්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. බනිය බං. බනිය. බනිය තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒකත් හොඳයි. ඉවෝ වැලට් එකක් කරලා තියෙනවා අපි බං. ඉවෝ ගන් එකක් ප්ලේ කරලා බලමු මටත් ආසයි. ඉවෝ ගන් එකකින් ප්ලේ කරන්න. අඩෝ ඒකේ ඔලු නෑ මං වදින්නේ. සූ දැක්ක? දැක්ක? සුපිරි භාණ්ඩය මං හිතන්නේ. ඒකත් හොඳයි අවුලක් නෑ ලස්සනයි. ඊට පස්සේ අපිට තියෙනවා මේවා තියෙනවා ඒ වැඩක් නෑ. පස්සේ බූයා පාස් එකක් ඇවිල්ලා තියෙනවා. අදින් සුපිරි බබු බහු පාස් එක බූයා පාස් එක. මේ ඉමෝට් එකක් ඇවිල්ලා තියෙනවා. කොඩිය ගහන එකක් ඇවිල්ලා තියෙනවා. මං හිතන්නේ කොඩිය ගහන එකක් තමයි ඒක. ඔව් කොඩිය ගහන එකක් තමයි. සුපිරි ඒක ලස්සනයි. ඊට පස්සේ අපිට බනිය මං කිව්වා කලින්ම ඊට පස්සේ බනි ෆිස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. පස්සේ ගන් ස්කින් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ වෙපන් රොයල් එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ගෝල්ඩ් රොයල් එක ඇවිල්ලා තියෙනවා. මම ස්පින් කරන්න. ස්පින් කරන මොකක්වත් හම්බුන්නේ නෑ. සතුටුයි මට නම්. හරි ඉතින් යාළුවනේ. ඔයාලා ඉතින් මෙච්චර තමයි පෙන්නන්න තියෙන්නේ. අලුත් අප්ඩේට් නෑ නෑ තව එකක් තියෙනවා. මෙන්න මේක ඩවුන්ලෝඩ් නෑ ඉඳිමු. මං ඔයාලට එතකම් පෙන්නන්නම්. ඔයා රිග් දාන්න නම් රිග් දාන්න ඕන ඇකවුන්ට් එක. ඒ කියන්නේ රිග් දාන්න නම් රිග් දාන්න ඕන ඇකවුන්ට් එක තමයි මම දැන් පෙන්නන්න යන්නේ. මෙන්න මේ ඇකවුන්ට් එකට රිග් දාන රිග් දාන්න යාළුවනේ. තාම ඔයා දැකලා නෑ මගේ ඇකවුන්ට් එක හරියට. සුපිරි ඇකවුන්ට් එකක් නෙවෙයි. එච්චර ලොකු ඇකවුන්ට් එකක් නෙවෙයි මට තියෙන්නේ, ඔයාලට පේනවා ඇති. ගානකට හරියන ඇකවුන්ට් එකක් තමයි තියෙන්නේ. මේව නම් ඉතින් මම මේ හරි දාපු මං ඔයාලට වැඩක් පෙන්නන්න ආවේ. යකෝ මේක නිව් නම් මේව එතකොට නිව් නෙවෙයිනේ. මේව පරණ ඒවානේ. ඒක ලෝල් එක සුපිරියට වැඩනවා බං. මේකත් බලමු එහෙම්ම. අඩේ. ඒක ලස්සනයි. සුපිරියක් අල්ලලා තියෙනවා මේකත්. වැඩක් නෑ ඒක. හරි අපි. එහෙනම් ඉතින් යාළුවනේ අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලා දන්න ටිකක් තියෙනවා මේවා බලන්න. මොකද්ද මේ? ඔයාලා දන්න ඒවා තියෙනවා නම් මං මේක නෙවෙයි මේක නෙවෙයි කියනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම දන්නේ නෑ හරියට කිව්වට මම දන්න ටික තමයි ඔයාලට කිව්වේ. එහෙනම් ඉතින් මං අදට යනවා. මම ලුසිෆර් FF show.